गरु खतानायक तुमनी गरु विपक्ष नायक तुमा विसिन मम ये सिकुरादा में सभावे नतिवेलावेत मम कैबिनेट पत्रे पिलिबंदव प्रश्न कल्ला तिब्बा एवगेम वाहनयक संबंधव निमाल पियतिस्स मंत्री तुमा डेली मिरर पत्रे पुटागत मन दन्ना है तुमा डेली मिरर पत्रे बालनवाद कियला एदा हरी बलपुए कहुंदाई ए डेली मिरर एकें उपुटागत प्रकाशेकुत कला एवगेम विजित हेरात मंत्री तुमा ए पक्षे आये क्रिकेट टेक गयान पूछ पटा हुआ गे इन्न वेलावक मन देक्का एलिए वाहने संबंधव रश्मि मुलत करुणु इद्रिपत कला ते मम विजित हेरात मंत्री ते मम मे संबंधें मगे वगकीमक् तियेनवा मुझे मैं प्रकाश कराने मैं समाज माध्य वल मैं आपे रटर सह लोके इन श्रीलांकिक पुरवैसी अंट मैं वागे वैरदी मत यवाने मुन विधि अटद मम्मे मगे मैं अदकरन प्रकाश आंडुवट सह विपक्षे में देशीय विसिपाहे महाजन परमाधिपत्य आरक्षा करा सह महाजन आगे छंदे पार्लिमेंटर पत्ल आपुअम मुकद अमति दूर या पिटमी दिन्न बैन अमति दूर या दिन्न नाम मे देशीय विषय पहातुल इन्नो ओहुटती न बलतल संबंधवत अगिली कैसी संबंधवत वकुटुवेला अंदक मुल्लकटुवेला निदागन हमे वगे इन तत्व पीली बंदवाद मम पहदिली करान बलापुर मुलिम मम कमती गरु कथानायक तुमनी मम विदेश गतवेन्नी एक समसी अणु तुने उसा स्पेल कर ला मगे ताता देशपालने करे गाम दिशा नायक मैतुमायक अपे तिब्ब वातु इडंग देपल यान वाहन सियाल विकुल्ला है तुम्हा देशपाल नहीं करा अपे पार एट वैटन तेंट इतमा एदा देशपाल इतन दी मगे मैनियान अक्कट सह अय्यट महानुवर उगन्नत दी अपे वारंगिया पोलोन्नरु राजकीय विद्यालय मगे अम्मा मट रुपया लक्ष्य दुन्ना विदेश गत वेद्दी मट दिन्नतीते मेचराय कि मम जपाने गिया गील मम वैडिदूर अद्यापने लबन गमंग अंत दुक्विंद कथा नायक तुम पांदर पहाई रै दिख वेन काल वेडकल्ला लोके रटवल पहकम व्यापार गुड नगुआ रटवल पहक ताव में खरगट मगे अते तीयन एक तमाय मम दिदास नमे महिंद राजपक्ष महात्म्य पिलिबंदो लुकु पहदी मक्क युद्ध पासे देशपाल आंडे कार्य बारे मम मंत्री वर एक विधि करहन दिब्बे पहे रोशान को मिस गया हुआ रोशान को महंड दिब्बे ने देना पहलवे पोदु अपेक्षक विधि मैत्रीपाल सिरिसेन महात्म्य इद्रिपत वेलावे मम मम दनगत्त यन गमन हरियान नै मे रटट किल मट तेरुना मम महिंद राजपक्ष महत्या के हिटगत्त अडुपाडु तिब्ब उनात देपत्त बलुवहम मन दक्क मे पत्ते साधनीय करुणु तियेन ए देपत्त बल्ला हिटगन वड कला एतुमा बलेट अविल्ला इस्सल्लाम मैत्रीपाल सिरिसेन महात्मया मगे पोलोन्नरुव निवसट अविल्ला पोलीसियेन अर संस्था सिमेंति वाले तीन राज्य लांचने तो रुकिनो मैंने मैं राज्य लांचने तीन सिमेंति दिखाई के लिए मटर पैमिनी लग गया मैं का जनादिपति वाले यार दानगने पुलिसिंग हाल तीनों तमुसे लटाई से पिस्सू दे
ඔය සංස්ථා සිමෙන්ති වල තමයි තියෙන රාජ්‍ය ලාංඡනේ ඊට පස්සේ මම විපක්ෂයේ දේශපාලනය කරද්දි මම අමතර කොටස් ව්‍යාපාරිකයෙක් අමතර කොටස් ව්‍යාපාර වල මම හාල් පෝල් විකුණන්නේ නැහැ කතානායකතුමා මම විකුණන්නේ අමතර කොටස් ඒ අමතර කොටස් ව්‍යාපාරේ කන්ටේනර් 18ක් රේගුවෙන් දස වද දිදි පරීක්ෂා කරන්න මෛත්‍රීපාල සිරිසේන මහත්තුමාගේ කෝ එතුමාගේ කණ්ඩායමේ නියෝග මත කටයුතු කළා ඒවා ඔක්කොම නීත්‍යානුකූලව ගෙනල්ලා තියෙනවා එදා ලිප්ටන් වටරවුමේ රැස්වීම කරපු ස්ටේජ් එකේ ඉඳලා මගේ වාහන 15ක් රස පරීක්ෂකට ගෙනිහිල්ලා පරීක්ෂා කළා ඒයි මම විපක්ෂයේ හින්දා මෙන්න මේ රටේ ජඩ දේශපාලනේ ඒ මම විපක්ෂයේ හින්දා අන්නේ විදියට වැඩ කළා තමයි මේ රටේ එක නීතියක් දූෂණයෙන් තොර රටක් කියන තේමාවත් එක්ක ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේ රට හදයි කියන විශ්වාසනේ මේ රටේ මිනිසුන්ගේ විශ්වාසයක් තියෙදි මටත් ඒ විශ්වාසය ආවා ඒ වෙනුවෙන් දත් 32 මැද ඉන්න දිව වගේ දන්නවනේ සිරිසේන පවුලක් නේතන විදායක බලය මුදල් බලය ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ නායකයයි බලය ඒ ඔක්කොම එක මම දත් 32 මගේ වැඩ කරා මැද ඉඳගෙන වැඩ කරා ඒ වැඩ කළා මම මහවැලි රාජ්‍ය අමාත්‍යවරයා විදියට ගෝඨාභය රාජපක්ෂ මහත්තුමාගේ යටතේ වැඩ කරා ඉඩම් රාජ්‍ය අමාත්‍යවරයා විදියට වැඩ කරා පළාත් පාලන රාජ්‍ය අමාත්‍යවරයා විදියට වැඩ කරා අහලා තිබ්බද එක රුපියලක් රොෂාන් රණසිංහ පිට පොකට් ගැහුවා ගසා කෑවා කියලා එක චෝදනාවක් ඊට පස්සේ මම කිව්වා පොහොර ප්‍රශ්නේදී ජනාධිපතිතුමාට ලිපි 3ක් යවුවා එතුමාගෙන් හම්බෙන්න මට වෙලාවක් නොදිච්ච තැන මං කිව්වා සර් මේ තීන්දුව අයින් කරගන්න මේකෙන් ගොවියා පාරට බැස්සොත් ඒක තමයි මුල කියලා ඒ වෙලාවේ මොකද්ද උනේ තීන්දුව තේරුම් ගත්තේ නැහැ මම බැරි වෙලේ දාලා ගිය මිනිහෙක් නෙමෙයි මම බැරි වෙලේ දාලා ගිය මිනිහෙක් නෙමෙයි මම මාර්තු මාසේ අයින් වුණේ මම අයින් වුණේ මාර්තු මාසේ 2022 ආණ්ඩුව ශක්තිමත් වෙලා අවිල්ලා අසුන වැටෙන්නේ ඉඳලා පැනලා ගියේ නැහැ එහෙනම් හිතන්නේ 2015 වෙනි කතානායකතුමා එහෙනම් යන්නේ ආ පොළොන්නරුවෙන් ජනාධිපති ආවා කියලා හේතු වෙන්නේ එතෙන්ට 2015 ඔය අවුරුදු පහක් විපක්ෂයේ සිරිසේන කඳ උර පරද්දන් පෞද්ගලික සල්ලි වීලම් කරේ ආණ්ඩුව මේ ඉන්නවා චමල් රාජපක්ෂ මහත්තයා ඉන්නවා නාමල් රාජපක්ෂ මහත්තයා ඉන්නවා පක්ෂෙමට රුපියලක් දීලා තියනවාද කියලා මේ රටේම ව්‍යාපාරිකයන් පිළගැස්සුවා පොහට්ටුවට රට වටේ ගියා අහන්නක පක්ෂෙම මම එක රුපියලක් අරන් තියනවාද කියලා එක රුපියලක් අරන් නැහැ කතානායකතුමා මම මේක එන්න මේ ප්‍රවේශයට ඊට පස්සේ මම ඉල්ල අස්සල ඉද්දි එතන ලොකු වෙනවා ඇමතිවරුන්ට විරෝධයක් සමහරු ඉල්ලා සුර සමහරුන්ට විරෝධයක් ආවා හැමෝටම නෙමෙයි මම ඒ වෙලায় ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා කිව්වා රොෂාන් ගැන කේලම් ඕන තරම් කිව්වා ඉන්නවනේ මේක ඉන්නවා එහෙయ్యෝ හැම තැනකම ගිහිල්ලා කේලම් කීකි රොෂාන් වෙලාකට වැඩ කරන්නේ නැහැ කිව්වා වැඩ කරේ නැහැ කිව්වා මට එතුමා කියන්නේ එතුමා ලංකාවේ ඉන්නවනේ මේම කියලා කේලම් පිටින් පුරවලා ඔබතුමාට සුදුසු තැන දුන්නේ නැහැ හරිනම් 2019 කැබිනට් ඇමතිකම දෙන්න ඕන මම ඔබතුමාට වගකීම් දෙකක් දෙනවා වාරි මාර්ග ක්‍රීඩා තරුණ කටයුතු ඒ වගකීම හරියට කරන්න ක්‍රීඩාවේ දූෂණ ගොඩක් තියෙනවා මේක සුද්ධ කරන්න තරුණ සේවා සභාව හරියට පිළිවෙලට හදන්න වාරි මාර්ගයට මට දෙන්න ලොකු සල්ලි නෑ මේක ගොඩනගන්න හරියට පුළුවන් විදියට කියලා මට බාර දුන්නා ඒ කවද්ද දුන්නේ මැයි 23 20යි 22 ඒ බාර ගන්නකොට කතානායකතුමා ඒ වගකීම අරන් මාස දෙකක් යද්දි ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ඉල්ලා අස්වෙන්න වෙනවා මම ජූලි 9 ජූලි 9 වෙනදා මම එළියට බහිනවා රනිල් වික්‍රමසිංහ මහත්මයාට කට්ටිය පෙළගස්සා මෙතන ඉන්න ප්‍රසන්න රණතුංග මැතිතුමත් සාක්ෂි දරයි නාමල් රාජපක්ෂ මහත්තයාත් සාක්ෂි දරයි මේ ඔක්කොම දන්නවා ඒකල්ලා අපි යම් පිළිවෙලක් හැදුවා අපිට පුළුවන් වගකීම කළා ඒ වගකීම කළා ආණ්ඩුව ගෙනාවා ආණ්ඩුව ගෙනාවට පස්සේ
එතුමා නැවත ජනවරමට ගරු කරලා මං හිතනවා මට එතුමා මේ තනතුර නැවත දුන්නේ ජනවරමෙක්ද මොකද එතුමා ප්‍රජාතන්ත්‍රවාදය දන්න කෙනෙක් මොකද මම මේ ඡන්දේ නැතුව පස්ස දොරෙන් පාර්ලිමේන්තුව ආපු මිනිහෙක් නෙමෙයිනේ මම පාර්ලිමේන්තුවට ආවේ 69 ලක්ෂයේ ප්‍රධාන දායකෙක් විදියට ඔය 69 ලක්ෂය හදන්න ඒ වගේම තමයි ලංකාවේ ප්‍රතිශතයෙන් 10ට මං පාර්ලිමේන්තුවට ආවේ 10ට එහෙම ආපු මිනිහා මම බැලුවා එනකොටම ක්‍රිකට් එකේ තත්ත්වේ පාපන්දුවේ තත්ත්වේ පාපන්දුව තිබ්බේ දිගින් දිගටම මොකද්ද ජාත්‍යන්තර පාපන්දු සංගමයේ ඉල්ලුවේ ලංකාවේ ක්‍රීඩා නීතියෙන් පාපන්දු සංගමයේ ඉවත් කරන්න ඔන්නෝකයි තහනම් කරේ හැබැයි මම ඒක ආරක්ෂා කරගත්තා රිස්ලි ඉන්දියාස්ගේ අක්‍රමිකතා එක්ක තමයි රග්බි එක මම බාර ගන්නකොටම තහනම් වෙලා තිබ්බේ ඒක අපි ආරක්ෂා කරගත්තා ක්‍රිකට් එකට මම අවුරුද්දක් සැලසුම හැදුවා කුසලා සරෝජනී කමිටුව දාලා විගණන වාර්තාව අරගෙන මේක නිකන් හදිස්සිය කරපු එකක් නෙමෙයි මේකේ දූෂණ වක්‍රමිකතා ඔක්කොම ටික තහවුරු වෙලා තියෙනවා මේ විගණන වාර්තාවට අනුව ඊට කලින් විගණන වාර්තාවක් තියෙනවා ඉතින් මම මේකට ක්‍රියාමාර්ග ගද්දි දැන් හොරකම අල්ලලා දුන්නනේ කතානායකතුමා දැන් සමහරු කයිය ගහනවානේ හොරු අල්ලා හොරු හොරු කියනවා දූෂණේ කියනවා ලෝකෙ වටේ කී කියනවා දැන් ජනතාව විමුක්ති පෙරමුණත් ලෝකෙ වටේ දූෂණේ කී කියනවා හැබැයි හොරා අල්ලලා දුන්නාට පස්සේ මන් දන්නේ මොකද්ද කාරණේ කියලා පූස් පැටව් වගේ ඉන්නේ කෝප් එකේ එක කොටසක් මේවා ගැන හොඳට කතා කරා දූෂණයට විරුද්ධව මං එයාට ස්තුතිය පුද කරනවා ආණ්ඩුවෙත් විපක්ෂේ හැබැයි එක කොටසක්ගේ රංගනය හොඳට පේනවා කොච්චර ඩීල් දාලාද කියලා පේනවා කොච්චර සමැදියාවක් තියනවාද කියලා පේනවා මේක පාර්ලිමේන්තුවට සීලාචාරද ගරු කතානායකතුමා මහජන නියෝජිතෙක් විදියට පත් වෙලා ඉන්නේ මේ වටද ගරු කතානායකතුමා මේවා ගැන මේ අපි මේ මෙච්චර රට වැටිලා තියෙද්දි අවුරුදු 45ක කුණුගොඩ ඔක්කොම ගියා ගෝඨාභය රාජපක්ෂගේ කර උඩි 77 ඉඳලා හරි 77න් පස්සේනේ 74 කලින් තිබ්බේ නෑනේ මේ ආණ්ඩුවේ සල්ලි ගෙදර ගෙනුච්චා කියලා 74 පස්සේ තමයි මේ ඔක්කොම හැබැයි මේ 225 මේ අන්තිමේට ඒකට ලක් වෙන්න ඕනේ නෑ ඔබතුමා ගෙනිච්ච දෙයක්වත් නෑ ඔබතුමාට ඉන්න දනකුත් නෑ මේක තමයි යථාර්ථය හැබැයි ඔබතුමාත් මේකේ අහනවා අවලාදී මේක ඇත්ත සමහරෙන් හම්බ කරලා තියනවා ඒ හම්බ කළම් මදි කතානායකතුමා නිදියන්නේ එක ඇඳක ඉඳගන්නේ එක පුටුවක ෆ්ලයිට් එකේ සීට් පහක යන්න බෑ එකක යන්නේ ලෝකෙ මොන කෑම තිබ්බත් සම්බෝලයි කරෝලයි තරම් හොඳ කෑමක් තවත් නෑ මොකටද මෙච්චර සල්ලි මොකටද මෙච්චර සල්ලි ඒක නිසා මෙන්න මේ මේවා ගැන හොඳ අවබෝධණින් දැන් 69 ලක්ෂයේ ජනවරම අනුව ඒ ලැබිච්ච ජනවරමෙන් අපි 134ක් දුන්නා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට ජනාධිපති කරන්න රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ජනාධිපති කරන්න 134ක් අපි දුන්නා හරි ඒ 134 දුන්නේ ඇයි මම ඇයි මේකට පෙළ ගැහුනේ 1977 ඉඳලා පාර්ලිමේන්තුවේ මේ අවුරුදු 45ම හිටියේ තුමා එතකොට මේ රට වැටිච්ච නූල් බෝලේ හොඳටම දන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා එහෙමනම් මේක නූල් බෝලේ ගලවන්න එතුමා මේක නූල් බෝලේ ලෙහයි මේ අවුරුදු දෙක ඇතුළත කියලා අපි විශ්වාස කරා නූල් බෝලේ ගලවද්දී එතුමාගේ තිබ්බ සංකල්පයක් තමයි දූෂණය අරගලෙත් එක්ක දූෂණය කියලා නේ එතුමාට ආවේ බලේ අන්න ඒ වෙලාවේ දූෂණය පිළිබඳව එතුමාට ප්‍රධාන තේමාවක් වුණා ඉතින් එතනදී ක්‍රිකට් පිළිබඳව මම අනාවරණ රාශියක් කරා ඒ අනාවරණ වලදී දැන් මම දැක්කා සමහරු ඇවිල්ලා පාර්ලිමේන්තුවේ කියනවා අන්ඩර් 19 වර්ල්ඩ් කප් එක දකුණු අප්‍රිකාවට යනවා අනේ අපිට අපරාධි කියලා. ඉතින් ඕක කතා කරේ නෑනේ ගිය අවුරුද්දේ ආසියානු කුසලානේ ඩුබායි වලට යද්දී අය. ඒ අයගේ කටේ වෙලා කොහෙද තිබ්බේ? ඒ වෙලෙක කතා කරන්න ඉපැයි. ඒ වෙලෙක කතා කරන්න ඉපැයි. ඒ වගේම තමයි මතක තියාගන්න ගරු කතානායකතුමා එතනින් පස්සේ මම දැන් දැක්කා ගිය සතියේ පාර්ලිමේන්තුවේ ඇවිල්ලා ජනාධිපතිතුමා මාව ෆ්‍රේම් කරන්න ලස්සනට ප්ලෑන් කරනවා ඒක මම ස්තුතිය පුද කරනවා නාමල් රාජපක්ෂ මහත්මයාටත් එතුමා හම්බෙලා තියෙනවා චරිත්‍ර සිනමන් ග්‍රෑන්ඩ් එකේදී
එතුමා කියලා තියෙනවා රොෂාන් අයියාට පරිස්සම් වෙන්න රනිල් කියන්නේ නය ඔය නය කොයි වෙලේ රොෂාන් අයියාට දෂ්ට කරයිද දන්නේ ඉතින් නය හොඳයි නය පනේ පුප්පන්න ඕන වැරදි තැනට නය පනේ පිප්පුවේ නැත්තම් දරට ගන්නවා හැබැයි නය දෂ්ට කරන්න හදන්නේ කාටද මේ හොරකම දූෂණේ වංචාව අල්ලලා දුන්න මටද දැන් මම පැහැදිලි කරන්නම් සිද්ධිය දැන් වාහනේ සම්බන්ධයෙන් නිමල් පියතිස්ස මන්ත්‍රී මොකද මම නම් මේ 225ක මේක ඇතුලේ එහෙයි එහෙයි ගගා නිවටෙක් වෙලා මේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදේ පාව දෙන්න මං කැමතිද ඔව් නමල් මෙතුමා රොෂාන් ආනන්දසිංහ මන්ත්‍රීතුමා එවැනි ප්‍රකාශයක් මං විසින් සිද්ධ කරේ නැහැ හැබැයි දරු කතානායකතුමනි මේ පාර්ලිමේන්තු වරප්‍රසාද වලට මුවා වෙලා මේ බොරු කියන කාරණේ පිළිබඳව සහ ජනතාවට මඩ ගහන එක පිළිබඳව නම් ස්ටෑන්ඩින් ඕඩර් දෙමින් කරන්න වෙනවා නැත්තම් මේක කරු කතානායකතුමනි සීමාවක් නැතුව තුන්වෙනි පාර්ශ්වයන්ගේ ප්‍රකාශ වෙන්න පුළුවන් තවත් පාර්ශ්වයක ප්‍රකාශ වෙන්න පුළුවන් මේක නොවේ වෙනම තැනකට ගෙනියනවා කරු කතානායකතුමනි ඒ රොෂාන් ආනන්දසිංහ මහත්මයාට මම චෝදනා කරන්නේ නැහැ එතුමාට කවුරුද වැරදි වැරදි කතාවක් කියන්නේ නැති තේින්ද රොෂාන් ආනන්දසිංහ මහත්මයා කරුණාකරලා ඉල්ලාස් කරගන්න එවැනි ප්‍රකාශයක් කරු කතානායකතුමනි මට කරන්න අවශ්‍යතාවයක් නැහැ රොෂාන් මන්ත්‍රීතුමා කියන්නේ මගේ යාළුවෙක් මට ඕන්ලාගේ එතුමාට කියන්න පුළුවන් ඉතින් එතුමාගේ නීති උපදේශ සම්බන්ධයෙන් මම අහුවා මං ගිය සතියේත් ඒක පාර්ලිමේන්තු ඇතුළතම කිව්වා ඉතින් මට තුන්වෙනි පාර්ශ්වයකින් රොෂාන් මන්ත්‍රීතුමාට පණිවිඩය වන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ නෑ ඒ සම්බන්ධව මට චරිත් කියලා තියන්නේ අසත්‍යයක් නම් කරු මන්ත්‍රීතුමා ඒක මම ඉල්ලාස් කරගන්න සූදානම් හැබැයි හැබැයි මේකේ ඇත්ත తত্ত্বය මම වගකීමෙන්ද කියන්නේ කියලා එතුමායන් අහුවා එතුමා කිව්වේ බොහොම වගකීමෙන් මම මේක කියන්නේ කියලා හරි හරි චරිත් කියන්නේ අපේ මිත්‍රයෙක් එතුමාගේත් මිත්‍රයෙක් එතුමාගෙන් මම අඳුරගත්තේ හරි ඊට පස්සේ නෑ ඔහොම ඉන්න මං දැන් නාම රාජපක්ෂ මන්ත්‍රීතුමාම මට සතියකට කලින් පාර්ලිමේන්තුවේදී මෙතන කතා කළා රොෂාන් අයියා කල්පනාවෙන් වාට පලි ගැනීමක් මෙතන යටින් යනවා හරි එතුමා ඒක එතුමත් මට කිව්වා හරි එතුමත් මට කිව්වා ඉතින් එතුමා ඒක කියන්නේ මට හිතවත්කමට මොකද මම මට ඒක කියන එක එතුමාගේ ගුණයක්නේ මම මේ වෙලාවේ 2010 ඉඳලා එතුමලාගේ පියා එක්කනේ මම හිටියේ තේ රාජ මහින්ද මහත්තයා ආරක්ෂා කරන්න හිටපු මිනිහෙක් විදියට ඒක මං හිතනවා එතුමා කරපු හොඳ දෙයක් කියලා ඒ වගේම තමයි දැන් මේක ලඝු කරන්නේ කොහොමද ලඝු කරන්නේ මම කනගාටු වෙනවා ඔබතුමා වෙන් කරගත්ත විනාඩි 10 නැහැ නේද මට දෙන්න මේ වැදගත් කතාවක් මේක මට දෙන්න ඉවර මේ මගේ වරප්‍රසාද මට චරිත ඝාතනයක් එතකොට මෙතනදී වෙන්නේ මොකද්ද ජනාධිපතිතුමා ඇවිල්ලා කියනවා මම මේ කියන්නේ ගරු අධිකරණයට අපහස ගරු කතානායකතුමා එදා මම පැහැදිලිව කිව්වා समस्त मेरठे अधिकरण पद्धति इता पिरिसिदुई गरु विनिसुरोरु इता पिरिसिदुई मगे प्रकाशें काटवत हितकन गाटुवक वेन्न मम कल्ला ने अधिकरण पद्धति प्रदेवत पहदिली विश्वासयक अपिट तियेनो हबैई मम एतनदी किव्वा एक विनिसुरोरेग्गे लबेनियाव संबंधो प्रश्नयक तियेनवा किया लबेनियाव संबंधो एच्चरई मम किव्वे හරි ඒ වගේම තමයි නීතිපති දෙපාර්තමේන්තුවේ ඉතා දක්ෂයෝ ඉන්නවා අවංකව වැඩ කරන අය ඉන්නවා හැබැයි සමහර වෙලෙට තමන්ගේ තනතුර රැක ගන්නද සමහරු කඩේ යන තැන් තියෙනවා මම මේක කිව්වා හරි මේ ක්‍රියාවලියේදී නීතිපතිතුමාගේ වැඩපිළිවෙල මට විශ්වාස නැහැ කියලා කිව්වා මම නීතිපති දෙපාර්තමේන්තුව ගැන කිව්වේ නැහැ මෙන්න මේක ඊට පස්සේ මම මෙතනදී මෙන්න මේ විදියට එනවා මෙතන බැලුවේ මාව කොහොමද ෆ්‍රේම් කරන්නේ මගේ මාව කොහොමද ෆ්‍රේම් කරන්නේ මාව ෆ්‍රේම් කරන්න යව්වේ වලානේ තොර වලාන දූෂණ මර්ධන ඒකකේ හිතප්පපුවක් මිනිසුන්ට තියෙනවනේ හිතප්පපුවක් තියෙනවනේ මේ මිනිසු ට කියලා තියෙන ඉස්සල්ලා මේ අන්න කුරුණෑගලට කුරුණෑගලට ගියාට පස්සේ දන්නේ කොහෙද යන්නේ කියලා වලාන යුනිට් එකේ ඊට පස්සේ කිව්වා යන්න ගලේ වෙලට ගලේ වෙල පහු කරපුවාම කිව්වා ඔය පාලම ළඟට යන්න ගිහිල්ලා දකුණට දාන්න කිව්වා දකුණට දැම්මහම තියෙන යුරෝනිපෝන් එක
දැන් වලාන යුනිට් එක ගියපුවාම යුරෝ නිපෝන් එකට ඒ කවුරුත් දන්නවා මේක රොෂාන් රණසිංහලගේ ගෲප් එකේ ආයතනයක් කියලා. ප්‍රශ්නයක් නැහැ. රටේ නීතිය ප්‍රශ්නයක් තියෙනවා නම් යාළට කටයුතු කරන්න අයිතිය තියෙනවා. ඒ ප්‍රශ්නයක් නැහැ. හැබැයි මට කිව්වනම් මගේ ආයතන ටික වටලන්න ඕන පරීක්ෂා කරන්න ඕන කියලා මම ඔක්කොම යතුරු කැලල්ල ඔබතුමාට ගෙනත් දෙනවා. ඔබතුමාට අද දෙන්නම් මගේ යතුරු කැලල්ල. ආයතන 8ෙම යතුරු ටික දෙන්න. ආයතන 8ෙම යතුරු ටික දෙන්න. මේ ටික පරීක්ෂා කරන්න. එකකින් එකට පරීක්ෂා කරන්න. ගැටලුවක් නැහැ. මේ වාහනය නිමල් පියතිස්ස මන්ත්‍රීතුමා කිව්වා මෙන්න මෙහෙම වාහනයක් තිබ්බා මේකෙ බදු ගෙවලා නැහැ ඊට පස්සේ යුරෝ නිපෝන් ආයතනයේ තිබලා වටලලා ගත්තේ මේ තියෙන පත්තරේ මෙන්න පත්තරේ මං කියනවා අමාත්‍යවරයාගේ වාහනාංගනේ නීති විරෝධී ලැගෙන රෑන් ක්‍රූසර් රථයක් අත්අඩංගුවට මේ දාන අසත්‍ය බලන්න ජීප්‍රත්‍යක්‍රීඩාමාත්‍ය රොෂාන් රණසිංහට දමුල්ල යුරෝනිපෝන් පෞද්ගලික වාහන අංගනේ වැටලීමකදී පානදුර වලාන මර්ධනාංශයේ නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙන දමුල්ල පොලිසියට බාර දී තිබෙනවා මගේ ආයතනයක් ඇතුලේ තිබිලා වාහනයක් අරගෙනත් නැහැ යුරෝනිපෝන් ආයතනයේට ඒකේ අයිතියකුත් නැහැ රොෂාන් රණසිංහගේ නමට ඒකට අයිතියකුත් නැහැ කොහොමද මේ දාන් ඒක අරගෙන විජිත හේරත් ප්‍රකාශ මන්ත්‍රීතුමා ප්‍රකාශ ඉදිරිපත් කරනවා එළියේ ඉතින් දැන් මේ පත්තරේනේ තියෙන්නේ දැන් මේ එක පැත්තකින් කියනවා මම අධිකරණයට අපහාසයක් කරන්න හදුවයි කියලා ජනාධිපතිතුමා මෙතන ඇවිල්ලා. එතනින්ම ටීම් එකක් යවනවා දමුල්ලට. හරි. මොකද මේ පැත්තෙන් ඉන්නවා අධිකරණය ලස්සන්ට අධිකරණයට මං ගැන වෛරයක් ඇති කරනවා. මේ පැත්තෙන් කියනවා මෙන්න මේ මේ ගියේ මගේ එකක් කියලා අල්ලලා කෙලින්ම දාන්න. මොකද මම යථාර්ථය. මම හොරකම අල්ලලා දුන්නට මේකද කරන්නේ? හොරකම අල්ලලා දුන්නට මේකද කරන්නේ? මම කැබිනට් මණ්ඩලයේ ඉන්නේ 169 ජනවරමත් එක්ක. එතුමාට පුළුවන් ඕනනම් මාව අයින් කරන්න. එතුමාට පුළුවන් ඕනනම් මාව අයින් කරන්න. හරි. මම ඉන්නේ පාර්ලිමේන්තු ජන මහජනයාගේ ඡන්දෙන් ඇවිල්ලා. ඉතින් එහෙම පලිගන්න එපා. එහෙම පලිගන්න එපා. හරි. ඒ පලිගන්න කල් කැබිනට් මණ්ඩලයවත් ආණ්ඩුවවත් විපක්ෂයවත් මන් දන්නේ බලන් ඉන්නවද කියලා. ඕන දෙයක් කරන්න ඇරලා ඕන දෙයක් කරන්න ඇරලා ගමැතුමා හරි ඉතින් මම මේ රටේ දේශපාලන ඉතිහාසය මේ රටේ මම ගන්න ඕන උදව් තියෙනවා මම ගන්න ඕන උදව් මොනවද ගන්න ඕන දැන් අවුරුදු 3ක් වාහනමතර කොටස් ගේන්න බෑ එමනම් මං ඉල්ලන්න ඕන පර්මිට් මං ඉල්ලුවද නෑ එමනම් කියන්න ඕන අපි 100ට 7ට ණය ගත්තා ඉන්නේ මමත් ඒ 100ට 7ට ණය ගත්තා 100ට 30ට පොලී ගෙවයි ඇයි ඒ ඇයි ඒ කාගේ වැරදින්ද මෙන්න මේවා තමයි වැරදි මේවා තමයි වැරදි මේ රට බංකොලොත් වෙන වැරදිකාරයෝ ගොඩයි ඒ අතර දේශපාලඥයෝ ඉන්නවා ඒක තොප්පිය හරියන අය දාගන්න අනිත් අය දාගන්න එපා හරි ඒ කාලේ තෙල් නැව් මූදේ තියන් මිල වැඩි කරපු අතීතයක් තියෙන රටක් උයන්න තියෙන ගෑස් බෝතලේ කොමිස් ගහපු රට එයාබස් 7ක් ඕඩර් කරද්දි අහුවෙනවා ගුවන් යාන 7ක් ඕඩර් කරද්දි කොමිස් ගැහුවයි කියලා අහුවෙනවා ඒ එයාබස් ටික කැන්සල් කරන්නත් කොමිස් ගහපු රට එයාබස් ටික කොමිස් ගන්න ඒ වගේම තමයි ඉතිහාසයේ පාසල් දරුවගේ නිල ඇඳුමෙන් කොමිස් ගහපු රට කන්තලේ සීනි කර්මාන්ත ශාලාව සිනමාව මැතිනේ හදපු කර්මාන්ත ශාලාව බංකොලොත් කරලා ඒක විකුණන්නේ අදි කොමිසිල්ල පුරට
ඒවගේම තමයි මතක තියාගන්න බස් ටික කෝච්චි ටික ට්‍රාන්ස්ෆෝමර් ටික රාජ්‍ය දේපල ගිනි තියලා අද පාර්ලිමේන්තුවේ ආවරණයේ ඉන්න මේ රට ආර්ථික වශයෙන් වටන්න කටයුතු කරපු දේශපාලඥයෝ ඉන්න රට ඒක ඇත්ත නෙමෙයිද එම රට ඒ නිසා මෙන්න මේ වගේ ප්‍රතිපලයක් විදියට අපි හිටියේ පැරඩයිස් ඔෆ් ඒෂියා පැරඩයිස් ඔෆ් ඒෂියා අද පැරඩයිස් ඔෆ් තීව්ස් හොරුන්ගේ පාරාදීසයක් උනා මේක ඇත්ත කතාව මේක නෑ ඇත්ත කතාව ඒක නිසා දරු කතානායකතුමනි මේක දේශපාලනයේ නව ඊරාවක් වෙන්න ඕන ඒ ඊරාවේ මගේ ජීවිතේ නැති වෙන්න පුළුවන් මාව මහමග මරලා දාන්න පුළුවන් ඒක හෙටද අදද අනිද්දාද කියන එක දන්නේ නැහැ ඒකට ජනාධිපතිවරයාත් සාගල රත්නායකත් ඉඳලා ඒකට වග කියන්නේ වෙයි මේවා කපන්න එපා හන්සාඩ් එකේ මේ යන විදියට හැබැයි මේ 134ක් ඡන්ද දුන්නේ එතුමාට ජනාධිපති වෙලා මේ විදියට අපෙන් පරිගන්නද කියන ප්‍රශ්නේ තියෙනවා ප්‍රශ්නේ තියෙනවා සාගල රත්නායක කියන්නේ මොකෙද්ද මේ විදියට ගහනවා කැබිනට් නියෝගය මේක දන්නේ නැහැ ඇමතිවරු කැබිනට් එකේ හිටපු ඇමතිලා දන්නේ නැහැ චමල් රාජපක්ෂ මහත්මයා මේකේ තියෙන මොකද්ද මට ක්‍රීඩා පනතේ මේ උත්තරීතර පාර්ලිමේන්තුවෙන් 73 බලය දුන්නේ 73 හොරු හිටියේ නේ හැබැයි කේබී රත්නායක මහත්තයා බලය දීලා තියෙනවා ක්‍රීඩා ඇමතිට දූෂණ වක්‍රමිකතා වංචා අවුනාම ඒකට ක්‍රියාමාර්ග ගන්න නාමල් රාජපක්ෂ මහත්මයා කිව්වා සමහරුන්ගේ ඩං කියනවා නාමල් රාජපක්ෂ මැතිතුමනි මම මේ නම් ඔක්කොම කිව්වේ මන් දන්නවා එතුමලගේ පෞල් පසුබිම් ඔක්කොම කාටවත් මං අපහාස කරන්නේ නැහැ මේ හැම දෙයක්ම මම කිව්වේ බලන්න විගණන වාර්තාව විගණන වාර්තාවේ දූෂණ බලන්න ඊට කලින් කෝප වාර්තාවේ දූෂණ බලන්න ඒකෙහිඳා මම මේ ගරු සභාවෙන් ඉල්ලනවා අපිට හොරු රකින්න බෑ සා මෙන්න මෙතනදී මේ මෙන්න මේ කැබිනට් පත්‍රය කියන්නේ මොකක්ද පනතෙන් දීපු බලය කැබිනට් මණ්ඩලයෙන් කියනවා අතුරු පාලක කමිටු පත් කරන්න එපා පත් කරනවා නම් කැබිනට් අනුමැතිය ගන්න ඕනේ ඉතින් මේක ගත්ත විදිය කොහමද දැන් මම ගිය සතියේ සඳුදා කැබිනට් මණ්ඩලයට ගියා තුනට කැබිනට් මණ්ඩලයට ගියපුවාම තුනේ ඉඳලා කැබිනට් මණ්ඩලයේ මම හිටියා හතරවෙනියට අලී සප්රි මැතිතුමා දැම්මා ක්‍රිකට් පිළිබඳව කැබිනට් පත්‍රිකාව ඒ පත්‍රිකාවේ කතා කරා සබ් කමිටි එකෙන් ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නවයි කියලා එහෙම කිව්වා ඒ කියලා ඉවරලා මං හිතුවා දැන් ක්‍රිකට් සම්බන්ධ සාකච්ඡාව ඉවරයි කියලා 4:20ට ඔබතුමාගේ ආරාධනය තිබ්බා චීන නියෝජ්‍ය අගමැතිවරිය ස්ටේට් කවුන්සල් වයිස් ප්‍රීමියර්ට ඉක්වල් තනතුර තියෙන අද එනවා මෙතෙන්ට චීන තානාපති කාර්යාලයට මට ආරාධනා ලැබුණා මම ආවා ඊට පස්සේ මම දවස් 4කට පස්සේ මම බලනවා මෙන්න මේ විදිය කැබිනට් තීන්දුවක් ගත්තා කියලා මං අහුවා ඇමතිවරු කීප දෙනෙක්ගෙන් එහෙම එකක් ගත්තද කියලා එහෙම එකක් ගත්තේ නැහැයි කිව්වා ඉතින් මේක මම දැන් නැත්තම් මම කැබිනට් මණ්ඩලයේ ඉඳලා මගේ බලතල මම්ම කප්පාදු කරන්න අහුල් උණයි කියලා ඉවල්ලා රටට ගියපුවහම මේක ප්‍රශ්නයක් ඒ මොහොතේ මම කැබිනට් මණ්ඩලයේ නැහැ මේක තමයි මට කියන්න තියෙන්නේ එනිසා ගරු කතානායකතුමනි අවසාන වශයෙන් දැන් මේ ක්‍රිකට් එකේ දූෂණ නැහැ කියන නිසා මම තව දෙකක් අද කියන්න මේකත් කියන්න මට ඉඩ දෙන්න මොකද මේක රටේ වැදගත් ප්‍රශ්නයක් මේ අනිත් හැමතර වඩා මේ පාර්ලිමේන්තුවේ දැන් මේ අය ගේනවා LCD screen ක්‍රීඩාංගන තුනකට මේ ක්‍රීඩාංගන තුනේ LCD screen LED screen ගෙන්නන්නේ ටෙන්ඩර් කරන්න දින දෙකකට කලින් තමයි දීපු ආයතනයේ ඕඩර් කරන්නේ. ඔන්න ප්‍රොකියුමන්ට් ගයිඩ්ලයින් එක යන විදිය. ගේන්නේ US ඩොලර් 29000කට. US ඩොලර් 29000 කියන්නේ ලක්ෂ 97යි.
කස්ටම් එකෙන් කියනවා මේ ගාන මදි ඒ එකක් ගෙවන්න කියලා. ඒක ගෙවලා තියෙනවා වැලියු කරලා තියෙනවා තව ඩොලර් 20000ක් එකට අමතරව. ඒතොර 51000කට. ඒ අනුව බද්ද ගෙවලා තියෙනවා 165000ක්. එතකොට මේකේ වටිනාකම ගත්තොත් 197යි බද්ද 165යි 167ක් ගෙවලා තියෙනවා. මේකේ ටෙන්ඩර් එක දීලා තියෙන ගාන කීයද දන්නවද? 2340. लक्ष दिदास्तुंसी हतलिया एकसी हटे वडेट दिदास्तुंसी हतलिया लक्ष दिदास्तुंसी हतलिया टेंडर है क्या मत तुम क्यों बने के ओ एक साथ जाना पास डोला विषय ना मदा टेंडर का दीला तीने लक्ष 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 वलिंग तो दिदास्तुंसी हतलिया रुपया टेंडे का दीला दिए ने लक्ष दिदास्तुंसी हतलिया ने ताव तीनों समावेन ताव पेमेंट तीनों दान ने मैं डॉक्यूमेंट एवानी ने फर्स्ट पेमेंट एक गेवला तीनों लक्ष एक दास्तुंसी हतलिया सेकंड पेमेंट एक गेवला तीनों लक्ष हारसिया थर्ड पेमेंट एक गेवला तीनों लक्ष हारसिया ताव तीन ने पुरुआ है भाई मैं एक इन्वॉइस कर लती है ने यूएस डॉलर विषय ना मदा यूएस डॉलर विषय ना मदा ප්‍රසම්පාදනය මහනුවර සංශෝධනය කරනවා මම ඊයේ එළියදී කරපු කතාවක් මහනුවර ක්‍රීඩා සංගමයේ නෙමෙයි මධ්‍යම පළාත් ක්‍රීඩා සංගමේ අක්‍රමිකතා ගොඩක් තියෙනවා ක්‍රිකට් විශ්වවිද්‍යාලය ඒ වගේම ක්‍රිකට් භාණ්ඩ මිලදී ගැනීම මේ ඊළඟ එක තින්ත ගන්න ග්‍රෑන්ඩ් ස්ටෑන්ඩ් එකේ ලක්ෂ 720කට සයිනෝමේට් කියන ආයතනයට දෙනවා මේ සයිනෝමේට් කියන්නේ ක්‍රිකට් එකේ ඉන්න ඥාතින්ගේ මේක මේක දීලා තියෙන්නේ උදේ අලහකෝන් කියලා මහත්මයාට සබ් කොන්ට්‍රැක්ට් එකක් දීලා තියෙනවා ලක්ෂ 280කට ලක්ෂ 280කට එතකොට ඉතුරු එක තමයි 720කට කොන්ත්‍රාත් එක අරන් 280කට සබ් එකක් දුන්නාම ඉතුරු එක ලාභේ ඉතුරු එක ලාභේ මෙන්න ඊළඟ දූෂණය වංචාව හරි මෙන්න මේ විදියට අක්‍රමිකතා ගරු කතානායකතුමනි සිද්ධ වෙනවා මම ඉල්ලන්නේ මම මේ රටේ කතා කරේ දූෂණය වෙනුවෙන් මම මේ රටේ කතා කරේ අපිට ලෝකේ යන්න බෑ ලැජ්ජයි ආසියාවේ 77 දෙකට හිටපු අපි 20යි 23 වෙනකොට බංකොලොත් රාජ්‍යයක් බවට පත් වෙලා ආසියාවේ රටවල් 48කින් 44ටපත් වෙනවා එහෙමනම් තවත් මේක යන්න පුළුවන්ද තවත් මේක යන්න පුළුවන්ද එහෙමනම් කොහෙද දූෂණේ තියෙන්නේ මේක අපි දූෂණයට එරෙහිව වැඩපිළිවෙල යන්නේ ජනාධිපතිතුමා එක්සත් ජාතීන්ගේ සංවිධානය ගිහිලා කියන්නේ දූෂණය වළක්වන්න ඕනේ කියලා. එහෙමනම් ඒකට කටයුතු කරන මට කොහොමද එක පැත්තකින් මම නොකියපු දෙයකින් අධිකරණය මාත් එක්ක තරහක් ඇති කරන්න හදලා මේ පැත්තෙන් මාව ෆ්‍රේම් කරන්න උත්සාහ කරනවා. මම ඒකයි කිව්වේ මීට කලිනුත්. කියන්න බෑ අර රංජන් කනක සභේ කස්ටම් එකේ මහත්තයාට වගේ සල්ලි මල්ලක් එකෙක් අරන් එනවා. ඒ අතර එන අල්ලස් දූෂණ කොමිසමෙන් ඇතුළට මෙන්න කියලා දායි කෝ ආරක්ෂාව ඒ වගේම තමයි අනිත් පැත්තෙන් ගත්තාම එහෙම නැත්තම් කුඩු ටිකක් ගෙනල්ලා දායි ඉතින් මේ විදියට ගරු කතානායකතුමනි මොකද්ද තත්වය මේ රටේ 2 කෝටි 20 ලක්ෂයකින් මම කියනවා රොෂා මම හැමදාම රොෂාන් රණසිංහ මම පොළොන්නරුවේ ওই পক্ষ දෙකම එකට රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ পক্ষෙයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ পক্ষෙයි දෙකම පැරද්දුවේ 2018 එකට තියලා රොෂාන් රණසිංහ විදියට හැබැයි අද ඇමතිවරයෙක් විදියට මේ 30 ඇතුළේ ඉන්න මගේ ආරක්ෂාව සහ මගේ ආයතනය වටලන්න දේශපාලනික මැදිහත් වීම විදායකේ මැදිහත් වීම පිළිබඳව මම කනගාටු වෙනවා එහෙම අවශ්‍ය නම් මම යතුරු ඔක්කොම ටික දෙන්නම් මගේ ආයතන සියල්ලම ගරු කතානායකතුමනි පරීක්ෂා කරන්න ඒක නිසා මම එක දෙයයි කියන්නේ
मेरठे जनता वगे आईती आरक्षा करान मटे जीवत्वी में आईती अलबादें एवागे मगे बिरिंद दारुओ वेनुए मटे जीवत्वी में आईती अलबादें मटे सर मुकादन एहमनत तंगर विन लोके कोहवत राटकर पाइन नमन सूदा नमने सरनागत वीसा का किल्ला स्विट्स एम्बसी अरे गिल्ला हो फ्रांसे हो इंग्लैंड हो जापान एम्बसी अरे गिल्ला सरनागत रकवर ने देने किला ममे अन्न सूदा नमने एक निशा मटे जीवत्वी में आईती लबादें निदाहस लबादें किए इल्ली में तन निभा करनो मेकट इदा दें नेपा अभी मे ओक्को में कतुला එතුමාට 134ක් ඡන්දේ දුන්නේ සාගල්ලට වාහන අතරපා STF ගාඩ් දාගෙන යද්දි මට කොහෙද තියලා තියෙන ආරක්ෂාව ඒවටද ඒකින්ද මේ තත්වය පිළිබඳව ඔබතුමා කතානායකතුමා විදියට හරි අපිට තව මේ ප්‍රශ්නය දැන් මේ ක්‍රිකට් එකේ ප්‍රශ්න ඉවරුනේ නැත්තම් ඊළඟ ජනාධිපතිවරණය කොහොමත් ඉවර කරනවා මේ ප්‍රශ්නය මගෙන් අහුවා ජොන්ස්ටන් ෆර්නෑන්ඩෝ මැතිතුමා මේක කවද්ද රොෂාන් ඉවර වෙන්නේ කියලා. ඉතින් මට ඕනේ මේක ඉවර වෙන්න. මේ විගණන වාර්තාවන්ට අනුව හොර තොක්කඩිකම් කරපු දූෂිත රැළ ගෙදර යවලා සපත්තු දෙකක් බැට් එකක් ගන්න නැති ක්‍රිකට් එක පල්ලෙහාට දාපු ওই දූෂිත රැළ ගෙවද ගෙදර යවලා ඒ වගකීම පවරන්න. ඒක කරන්න මේ වෙලාවේ බැයිනම් ඊළඟ ජනාධිපති වර්ණයෙන් හරි මේ ප්‍රශ්න ඉවර කරනවා කරු කතානායකතුමා බොහොම ස්තුතියි අද දින න්‍යාපත්‍රයේ විෂයාංක 1 විසර්ජන 50 කෙටුම් පත ඔබතුමා දැන් තුම් දෙපාරක් කතා කරනවා ඔව් කරු කතානායකතුමනි